मंदिर सेनानायक समुद्रे वेव बेम्मूड लंकावे नगिनहिर पलाते अंपार डिस्ट्रिक्ट के तमाय सेनानायक समुद्रे तीन अंपार नगरे इंदला किलोमीटर विसिदेखा क्वितर इंगिनियागल देसेट आवाहम मे तनट लंगावे इन्न पुलवा लंकाय विशालतम वारी कर्मांते एक यान्ने विशालतम जलाशय इतनी मेके तीन देवंतकम हिंदमाय अपि मेकट सेनानायक समुद्रे कियला कियान्ने गल्लोय निम्ने हदवत बंधु सेनानायक समुद्रे गल्लोय गोविजनपद व्यापारी मूल बीजय अंपार नगरे बिहुने अंपार नगरे अद पोषणे वन मे सेनानायक समुद्रे हिंदा इति अद सरिसर तुलिन सेनानायक समुद्रे मे अवट तीन गल्लोय जातिक वनोद्याने गन एवगेम बुद्धंगल आरण्य सेनासेने गन तोरतुरु अपि ओब वेत गेनेन सेनानायक समुद्रे गन तवत तोरतुरु कथा करनवा नन इगिनियागल कंद पदनां करगन गल्लोय हरस करला वेल्लक बेंदला तमाय सेनानायक समुद्रे निर्माणे करला तियेन्ने मे वेल अडि 3600ක් ඒ කියන්නේ දල වශයෙන් 60ක් තුන් කාලක් පමණ දිගයි අද නම් ජලය තරමක් අඩුයි නමුත් මුලි මුනිම්ම ජලය පිරුණොත් අක්කර 19250ක් මේ ජලාශයට යට වෙනවා මේ ජලාශයේ වටාම තියෙන්නේ ගල්ලෝය ජාතික වනෝද්‍යානය ජාතික වනෝද්‍යානයයි සේනානායක සමුද්‍රයයි අතර තියෙන පුදුමාකාර බැඳීමක් අර ඈතින් පේන්නේ වඩනාගල කන්ද ඒ ජාතික වනෝද්‍යානයේ එක් මායිමක් අපිට තවත් ඈතින් පේනවා බිබිල කඳු වැටිය. බිබිල කඳු වැටියට එහායින් නමුණුකොළ දක්වා දිවෙන කඳු වැටියක් ඉතාමත්ම හොඳින් මේ ස්ථානයේ දැක බලා ගන්න පුළුවන්. අර ඈතින් උලක් හැඩයට පේන උල්හෙල කඳු. උල්හෙල කඳු නිම්නයෙන් තමයි ගල්ලෝය සේනානායක සමුද්‍රයට එක් වෙන්නේ. युक्त सेनानायक समुद्रे वम एलमगिन अंपार सह मडकाल अक्कर सतपुम विसिदेकक दिगकिन युक्त वन दकुन एलमगिन अंपार दिश्रिक्केतु वगाकरण कुंभुरुवक्कर प्रमाणे विसियेक दहसा वम्मेल दकुनुवेल सह गल्वे गंग मगिन अंपार सह मडगलपो दिश्रिक्केतु अक्कर एक लक्ष दोलोस दहसक पमनाति विशाल बीम प्रमाण वीगुवितन सदहा दैट दायाद कर तिबेनो ए वगेम अक्कर एकलोस दहसक पमन वेनात भोग सदहाद जले सपीमट मे जलाशयट हेक्कियाव लबी तिबेनो गोवितन मुल्करगेन अतिकल जलाशय अतुरु फलयक लेस प्रदेशे विदुलि बल अवश्यतावेद यम तरमकिन सपुरालीमट हेक्कियाव लबिला तिबेनो प्रमाणे मेगावाट 11.25 विशाल लेस गोविबीम अतिकरमिन अति महत् पिरिसकट तम जीवित बलापुरुत्तु नंगवा गैनीमट सेनानायक समुद्रे दायक वीम अत्यन्म दैय भाग्य मे सियलु दत्तयन समगिनुई रटे इदिकल जलासत्र प्रमुख स्थाने सेनानायक समुद्रेट हिमिवान्ने මේක ජාතික වනෝද්‍යානයක්. ජාතික වනෝද්‍යානයක් නරඹන්න අපි අවසර ලබා ගත යුතුයි. ඉතින් මෙහිදී වනජීවි කාර්යාලයෙන් අපි ප්‍රවේශ පතක් මිලදී ගන්න ඕන. එහිදී අපට මාර්ගෝපදේශකවරයෙක් ලැබෙනවා. අපි හැම වෙලාවෙම මේ මාර්ගෝපදේශකවරයාගේ උපදෙස් මත ජාතික වනෝද්‍යානය හැසිරෙන්න ඕන. ඉතින් අද අපිට අඩවි සහකාර යසරත්න මහත්මයාත් වනසත්ව නියාමක ලොරස් මහත්මයාගේ සහයෝගය ලැබෙනවා. अब सेनानायक समुद्रे बेम्म दिगे गमन आरंभ कले गल्लोय जातिक वनोद्यानयट ऐतुल वीमे बलापोरोत्तुवेन मन दैन इन्ने गल्लोय जातिक वनोद्यानय पिविसुन दोरटुव ळंग सेनानायक समुद्रे इंदला किलोमीटर देखहमारक वितर अंपार सेमलांडु पारे एविला तमाय मे पिविसिन दोरटुवट लंगा वेन्न पुलुवन वेन्ने वेनात जातिक वनोद्यान एक बलद्दी एतमत विधिमत पहासुकम मे वनोद्यानये दकिन लबेन्ने नहे एकट हेतुव तमाय कालयक मे वनोद्यानये वहला तिबुने इतिन दैन तमाय विवृत वेमिन पवतिन्ने वनोद्यानये अतुले एतरम मार्ग पहासुकम उनात होंद नहे कियला तमाय अपिट आरंचि उने इतिन एवनि अवम पहासुकम यटते उनात අපි උත්සාහ කරන්නේ මේ වනෝද්‍යානය සංචාරය කරන්න. සැරිසර තුලින් ලංකාවේ ජාතික වනෝද්‍යාන ගණනාවකම සංචාරය කළ ඔබට මතක සටහන් රාශියක් ඇති බව අප දන්නවා.
සේනානායක සමුද්‍රයේ මැදි කරගත් ගල්වේ ජාතික උද්‍යානයත් රටේ අගනා සම්පතක්. මාර්ග පහසුකම් අවම වීමත් ජලාශය තුල ගමන් කිරීමට බෝට්ටු පහසුකම් නොමැති වීමත් නිසා සංචාරකින්ට උද්‍යානයේ අසිරිය දැක ගැනීමට නම් යම් බාධාවන් තිබෙනවා. ආරම්භයේදී මාර්ගයේ තරමක් කඩතුළු වෙලායි තිබෙන්නේ. ෆෝර් වීල් වාහනයක් සොයාගත හැකි නම් ගමන් කිරීම අපහසු වන්නේ නැහැ. ගල්වේ ව්‍යාපාරයත් සමග අවට කැලෑබිම් එලිපෙහෙලි වීම නිසා සතුන්ගේ ආරක්ෂාව සඳහායි ගල්වේ ජාතික උද්‍යානය ඇති කළේ. සංචාරක පහසුකම් සැපයීම උද්‍යානයේ එක් අරමුණක් පමණයි. වනසත්ව හා වෘක්ෂලතා ආඥාපන යටතේ 1954 පෙබරවාරි මාස 12 වන දිනයි උද්‍යානය ස්ථාපිත කර තිබෙන්නේ. ප්‍රමාණෙන් හෙක්ටයාර් 25,900ක්. සේනානායක සමුද්‍රයේ ප්‍රධාන ජල පෝෂක ප්‍රදේශය වන්නේ මේ උද්‍යානයයි. අවට ප්‍රදේශයේ හොඳින් නිරීක්ෂණය කරමින් ඉදිරියට ගමන් කළ අපට මුලින්ම හමුුනේ මේ සද්දන්තය. මේ උද්‍යානයේදී ප්‍රධාන වශයෙන් දැකගත හැකි වන්නේ සද්දන්තින්ම තමයි. කුරුණාද දසතින් ඇසුණත් වනගමුවල පිහිටීමේ ස්වභාවය නිසා දැක ගැනීමට අපහසු වුණා. දුර නොපෙනෙන මෙවැනි කැලෑ ප්‍රදේශවල ගමන් කිරීමේදී කුරුල්ලන් දැක ගැනීමට නම් ඉතාම විමසලිමත් විය යුතු වෙනවා. උද්‍යානය ආශ්‍රිතව සිටින කෘමි සතුන් අතර සමනලින් විශේෂ ස්ථානයක් ගන්නවා. බොහෝ තැන්වල මාර්ගයේ දෙපසත් සමනලින් විශාල ලෙස දැකගත හැකි වෙනවා. සමනල වර්ග ගණනාවක්ම බහුල ලෙස නිරීක්ෂණය කළ හැකි වීම සංචාරකින් ලැබෙන මහඟු වාසනාවක්. කොමන් ඉන්දියන් ක්‍රෝ, ක්‍රිම්සන් රෝස්, ග්ලැක්සි ටයිගර් කොමන් ෆාම් ෆ්ලයි සුලබ ලෙස දැකගත හැකි වෙනවා. වේලි කලාපයේදී දැකගත හැකි මේ තාරකා ඉබ්බා මෙහිදී අපට හමු වුණා. උට හිරිහැරයක් නොවන අයරින් අප බලා සිටි නිසා උන් නිදහසේ ගමන් කළා. ගල්වේ ජාතික උද්‍යානය තුළදී ආකාර කීපයක වනාන්තර දැක බලාගත හැකි වෙනවා. වේලි කලාපීය, මෝසම් වනාන්තර, සැවානා වනාන්තර සහ සමහර ස්ථානවල වේලි පතන් බිම්ද දැකගත හැකි. උද්‍යානයේ සමහර ප්‍රදේශ දැවහුරුන්ගේ තර්ජනයට ලක් වී තිබුණත් හොඳින් වැඩුණු රූස ගස් මාර්ගයේ දෙපසින්ම සංචාරකින්ට සෙවන සලසනවා. වනාන්තරයේ නිරීක්ෂණය කිරීමේදී අරලු බුළු නෙල්ලි කළුවර මෝර මිල්ල ඇටඹ හල් මිල්ල බුරුතාදී ශාක දැක ගැනීමට ලැබෙනවා. අප උද්‍යානයට ඇතුල් වීමේ සිට මේ දක්වා සතුන් දැක ගැනීමට ලැබුණේ ඉතාම අඩු වශයෙන්. උද්‍යානයට ඇතුල් වීමේ බලාපොරොත්තුව සතුන් දැක ගැනීම පමණක්ම නෙවෙයි. මේ වනාන්තර ලක්ෂණයන් පිහිටීම නිරීක්ෂණය කිරීමත් විධිමත් සංචාරයක අවශ්‍යතාවක්. දැන් කිලෝමීටර් 4ක් විතර වනෝද්‍යානය ඇතුළට ඇවිල්ලා තියෙන්නේ. දැන් අපි ආපු මාර්ගය මෙතනින් ඉවර වෙනවා.
ඇත්තටම දැනට වනෝද්‍යානයේ ඇතුලේ සංචාරය කරන්න තියෙන්නේ මේ මාර්ගයේ විතරයි. මොකද සෑහෙන කාලයක් වනෝද්‍යානය වහලා තිබ්බ හින්දා අනිකුත් මාර්ග තවම පිළිසකර කරලා නැහැ. දැන් මේ මාර්ගයේ අවසන් වෙන්නේ කඳවුරු බිමකින්. දැන් මේ කඳවුරු බිමට කියන්නේ කොස්සපොළ කඳවුර කියලා. කොස්සපොළ කඳවුර තියෙන්නේ සේනානායක සමුද්‍රයේ තවත් එක් ඉමක. එතකොට අර අනිත් කඳවුරු බිම කොහෙද තියෙන්නේ? එක කඳවුරු බිමක් තියෙනවා සේනානායක සමුද්‍රයේ ගල්වැය ගඟ ඇහිලා වැටෙන ප්‍රදේශයේ මකර කියලා හරියට කියන්නේ. අනිත් කඳවුරු බිම තියෙනවා මේ අම්පාර බිබිලපාර යනකොට මුල්ලේගම මුල්ලේගමෙන් හැරලා යන තියෙනවා කැබල් බොක්ක කියලා. තව කඳවුරු බිමක් මේ ආසන්නේ තියෙනවා ඩිග්ගල මුල්ල කියලා. දැනට ඒවට යන්න බෑ. දැන් යන්න අමාරුයි මොකද පාරවල් ටිකක් කැඩලා බිඳලා ගින් තියෙන්නේ. කොසපල කඳවුරට අවට පරිසර ඉතාමත්ම හොඳින් පේනවා. දැන් සේනානායක සමුද්‍රයේ වැව්බැම්ම උඩදී අපි දැකපු වඩිනාගල මෙතනට හොඳටම පේනවා. ඊටත් ඈතින් පේන්නේ ගෝවින්දහෙළ. ඒකට වෙස්මිනිස්ටර් ඇබේ කියලාත් කියනවා. එතකොට මේ අපි ඉදිරියෙන්ම පේන කඳුවැටියට කියන්නේ කොසපල කඳුවැටිය කියලා. අර ඈතින් පේන කඳුවැටියට කියන්නේ දානිගල කඳුවැටිය කියලා. අනිත් කඳුවැටිය දෙගලවල කඳුවැටිය. අපේ ගමන් මාර්ගයේ මෙතනින් අවසන් වුණත් බෝට්ටු පහසුකම් ඇති කරමින් ජලාශය හරහා ගොස් සංචාරය කිරීමට පහසුකම් ඇති කිරීමටයි වනජීවි සංරක්ෂණ දෙපාර්තමේන්තුවේ බලාපොරොත්තුව. ගොදුරක් දැහැගෙන හිටපු මේ බ්‍රහ්ම නොකුස්සා අප දකින විට මිගිලී ගියා. ජලාශයට ටිකක් දුරින් පිහිටි ගසකයි මේ සර්ප රාජාලිය හිටියේ. කොස්සපොළ කඳුරු බිම අසල ජලාශයට නිතරම අලි පැමිණෙනවා. අප විමසිල්ලෙන් බලන විටයි ජලාශයේ එහා පැත්තේ අලි කිහිප දෙනෙක් ආහාර ගනිමින් සිටිනු දැක්කේ. ඒත් එක්කම ජලාශයේ මෙගොඩ සිටින අලි රංචුකුත් අපේ නෙත් ගැටුණා. තම පිපාසාව නිවාගෙන දාහේ යන්න ඇඟට වතුර ටිකක් දාගන්න අලි වැව් පිටියේ තිබෙන තනකොළ ටිකත් බුදින එක සාමාන්‍ය සිරිතක්. උන් හිටියෙත් අපට සෑහෙන දුරකින්. මේ උද්‍යානයේ ඉන්න ශරීර ප්‍රමාණයේ විශාල ශිරපායි සතුන් අතර අලියා, දිවියා, වලහා, ගෝනා, තිත්මුවා, කුළුහරක ප්‍රධාන ස්ථානයක් ගන්නවා. තවදුරටත් උද්‍යානය තුළට ඇතුළුවීමේ පහසුකම් තිබුණා නම් සමහර සතුන් දැක ගැනීමට හැකි වේවි. ඒත් සෑම සංචාරයකදීම මේ සියලුම සතුන් දැක ගැනීමට හැකි වන්නේ නැහැ. ඒ තලි දැක ගැනීමට නම් සෑම දිනකම වාගේ සංචාරකින්ට හැකි වෙනවා. අප මීළඟට සංචාරය සඳහා තෝරාගත්තේ බුද්ධංගල ආරණ්‍ය සේනාසනය. බුද්ධංගල අභයභූමිය හරහා වැටි තිබෙන මාර්ගය ඔස්සේ ආරණ්‍ය සේනාසෙට ළඟා විය යුත්තේ. මේ දිනවල බුද්ධංගලට නිතරම වන්දනාකරුවන් පැමිණෙනවා. දැන් ඉන්නේ බුද්ධංගල ආරණ්‍ය සේනාසනේ. අම්පාර නගරේ ඉඳලා කිලෝමීටර් 7ක් ආවහම තමයි මේ පූජා භූමිය හම්බ වෙන්නේ. බුදුරජාණන් වහන්සේගේ සහ සැරියුත් මුගලන් අගශ්‍රාවක දෙනමගේ ධාතුන් සහිත චෛත්‍යයක් ඇති මේ පූජා භූමිය ඉතා වටිනා අගනා ඓතිහාසික පූජා භූමියක්. සැබැවින්ම ඉතා නිසල නිහඬ පරිසරයක් තමයි මේ පූජා භූමියවට තියෙන්නේ. මම දැන් ඉන්නේ දීඝවාපියේ සුසීම හාමුදුරුවොත් එක්ක. හාමුදුරුවනේ, දැන් අපි දන්නවා බුදුරජාණන් වහන්සේගේ සහ සැරියුත් මුගලන් අග්‍රශාවක දෙනමගේ ධාතුන් තැන්පත් කරලා
දඹ රන් කරඬුවක් මේ චෛත්‍යයේ තියෙනවා කියලා. ඉතින් ඒ පිළිබඳව ඓතිහාසික තොරතුරු අපිට කිව්වොත් අපේ නායක ආන්දරේ මේ ස්ථානයේ වැඩම කරලා තියෙන 1964 ඒ වැඩම කරනකොට දැන් ඔය වර්තමාන චෛත්‍ය රාජන් වහන්සේ ඉදි කරලා තියෙන තැන පුරාණ වටදාගයක් තිබුණේ. ඒ වටදාගයේ කැණීම් කරලා වර්තමාන චෛත්‍ය හරිගස්සන්න 72 සූදානම් වෙනකොට කැණීම් කරනකොට එකම දඹ රත්රන් කරඬුවක බුදුහාඳුරන්ගේ සහ සැරියුත් මුගලන් ධාතුන් වහන්සේලා තැන්පත් කරලා හමු වුණා. ඒ ධාතුන් කරඬුව විවෘත කරපුවාම නිලුම් මල් තුනක් තියෙනවා. ඒ නිලුම් මල් තුනේ උස නිලුම් මලේ බුදුහාඳුරන්ගේ ධාතුන් වහන්සේලා දෙපැත්තේ සැරියුත් මුගලන් ධාතුන් වහන්සේලා වැඩි ඉන්නවා. ඒ නිලුම් මල වහන්න පියනක් තියෙනවා. පියනේ බෝපත්තර රඳවලා තියෙන ඒ බෝපත්තර වල කොටලා තියෙනවා සරිපුතස මුගලන කියලා කිස්තුපෝර දෙවන සතවර්ෂයේ අක්ෂර වලින්. महाचार्य සෙන්දාපරණිතාන महत्व තමයි ඒව බලලා කියෙව්වේ මේ සරියත් මගලන් ධාතුන් වහන්සේලායි බුදුහාඳුරන්ගේ ධාතුන් වහන්සේලායි කියලා. ඉතින් පුරාවිද්‍යාව විශ්වාස කරනවා එවැනි සමාන කරුණු හමු වෙලා තියෙන ඉන්දියාවේ සාංචි ස්තූපේ ගැනීම කරනකොට මිහිඳු මහරහතන් වහන්සේ ලංකාවට වැඩම කරනකොට ඒ ධාතුන් වහන්සේලා වඩම්මගෙන ඇවිල්ලා මේ ස්ථානේ තැන්පත් කරා කියන එක තමයි පුරාවිද්‍යාත්මකව පිළිගන්න සාධකේ බවට පත් වෙලා තියෙන්නේ. ඒක තවදුරටත් විශ්වාස කරන්න පුළුවන් මේ ළඟ රාස්සෙල කියලා කඳු වැටියක් තියෙනවා. එතන මිහිඳු මහරහතන් වහන්සේ, ඉට්ටිය මහරහතන් වහන්සේ වැඩ හිටියා. පිරිනුවම් පෑවට පස්සේ බස්මාවශේෂ තැන්පත් කරලා චෛත්‍ය දෙකක් ඉදිකලා කියලා පර්වත ලිපි දෙකක් හමු වෙලා තියෙනවා. ඒ කාරණාව අනුව මිහිඳු මහරහතන් වහන්සේගේ ජීවිතයේ අවසාන කාලයේදී මේ දිගමඩුල්ලේ වැඩ ඉඳලා මෙහෙදි පිරිනුවම් පෑව කියන එක තමයි පුරාවිද්‍යාත්මක විශ්වාස කරන්නේ. බුද්ධංගල චෛත්‍ය අසල තියෙන ගල්තලාව මත තමයි මම දැන්